හායි හායි මගේ යාළුවනේ, මොකද වෙන්නේ? ඔන්න මං තවත් ඉතින් වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. මගේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මගෙන් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක එකත් ඕල් කරලා වීඩියෝ එක සෙට් වෙමු. මට තව දෙයක් කියන්න තියෙනවා. මම මගේ ඇක් දෙකේම මගේ පරණ ඇක් එකේ මේ මගේ අලුත් ඇක් එක ඒකේ මේ පොඩි ඇකවුන්ට් රිවිව් එකක් ගේන්නම්. හරිද? ඔව්, ඇකවුන්ට් රිවිව් එකක් ගේන්නම්. මං තව කස්ටම් වීඩියෝ එකක් ගහන වීඩියෝ එකකුත් ගේන්නම්. පහලින් කමෙන්ට් කරන් යන්න, මට බැනලා හරි මොන හරි බොටා කියලා හරි කමක් නෑ, පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ආතල් වීඩියෝස් ඕන නම් ඒකත් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න ඕන නම් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට ගියන් පස්සේ ඔයගොල්ලෝ ගෑම් මට බලා ගන්න බලන්න මොකද පෙටෙක් එක නඩ ලස්සන ඉමෝට් එකක් එක මං චූටි කෑල්ලක් ගෙනාවේ. ඒක ඉතින් ලස්සනයි, ඉතින් ගන්න කට්ටිය ඉතින් ජෙමිනි එක නම් ගහන් තියන් ඉන්න. ඔය තියෙන මං කිව්වනේ අපේ එනවා තියෙන සුපිරි බන්ඩල් එකක්. ඒ බන්ඩල් එක අර මං කලින් වීඩියෝ දැම්මා තව සුපිරි බන්ඩල් එකක්. ඒකත් ඒ දෙකම මේ එනවා කියලා තියෙනවා. අපි ස්පින් කරලා ගන්න ජෙම් කන ඉවෙන්ට් එක තමයි ආවොත් එන්නේ ඕක. කොහොමද ඉතින් ජෙම් කනවා ඔය වගේ ඉවෙන්ට්. ඔන්න ඔය බන්ඩල් එකත් ඒකත් එක්කම එනවා කියලා තියෙනවා. තාම කන්ෆර්ම් වෙන්න නෑ කවදද එන්නේ කියලා. ඔය ඉවෙන්ට් එක මං හිතන්නේ OP49 update එකෙන් පස්සේ තමයි එන්නේ ඔය බන්ඩල් එක. ඉන්නේ ඒකේ ෆීමේල් බන්ඩල් එක බලන්න පුළුවන් ගැම්මල මේ ගැන කැතයි. ඔව්, ඔය ෂර්ට් විතර ලස්සන නැත්නම් ඔක්කොම කැතයි. කටාන ස්කින් එක බලා ගන්න පුළුවන්. ඒකත් ඉතින් ගමුතුම ගැම්මක් තමයි. ඉතින් ලස්සනයි. ඔන්න ඉතින් ඒකේ අපිට බලන්න පුළුවන් ඉන්නේ බැනර් එකක්. ඒක ලස්සනයි. ඔන්න ඒකේ බැනර් එක දැන් ඇනිමේෂන් එක එනවා. ඕකෙත් ඇනිමේෂන් එක එනවා. ඔය ඉතින් වෝල් එකත් ඉතින් ගැම්මක් තමයි. ඉතින් අපිට OP49 update ආවන් පස්සේ අපිට එන්න තියෙන ඉවෙන්ට් සෙට් එක තමයි ඔය තියෙන්නේ ෆිස්ට් එකත්. ඉතින් ඒකත් ගැම්මට බලාගත්තන් පස්සේ අපි යන් අනිත් ඉවෙන්ට් එකට. ඒකට ගියන් පස්සේ අර මං කලින් පෙන්නුවේ කළු පාට කිට් එක කන්නේ ඒකේ ඇනිමේෂන් එකක්. ඒකට මං කියලා හදපු ඇනිමේෂන් එකකුත් එනවා. ඒ බන්ඩල් එක ආවන් පස්සේ තමයි ඇනිමේෂන් එකත් එන්නේ. ඔක්කොම එන්නේ ගායිස් OP49 update එකෙන් පස්සේ තමයි. ඉතින් අපිට ඊළඟට බලා ගන්න පුළුවන් වෙන්නේ අපිට අලුතෙන් එන්න තියෙන කැරක්ටර්. ඔය ඔක්කොම මම මේ දැන් මේ මම මේ වීඩියෝ එකේ දාන, ඒ කියන්නේ මේ ඉවෙන්ට් වීඩියෝ දාන ඔක්කොම වීඩියෝස්, ඒ කියන්නේ ඉවෙන්ට් ඔක්කොම එන්නේ, සෝරි සමහරවිට ඉවෙන්ට් ඔක්කොම එන්නේ OP49 update එකෙන් පස්සේ තමයි. මේ කැරක්ටර් ස්කිල් එකත් ඉතින් පට්ට කැරක්ටර්ස් අපේ සුපිරි කිට් එකකුත් දාලා දෙනවා, ඩිසයින් එක සුපිරි සුපිරි. ආ ඉතින් කතා කරන්න දෙන්න සුපිරි. ඔන්න ඉතින් අපිට සුපිරිම කොඩිය ගහන ඉමෝට් එකකුත් දෙනවා. අපිට පරණ කොඩිය ගහන ඉමෝට් එකක් දෙනවා. අපිට ඒ විදිහට හරි ඔය විදිහට ලකි ඉවෙන්ට් රොයල් එකකට හරි තමයි අපිට ආවොත් එන්නේ. ගොඩක් බොහෝ දුරට එන්න තියෙන්නේ ලක් රොයල් ඉවෙන්ට් එකට තමයි. ඔන්න ඉතින් ඔය ඔක්කොම එන්නේ OP49 update එක පස්සේ තමයි. ඔන්න ඉතින් අපිට දැන් බලන්න පුළුවන් වෙන්නේ ගෝල්ඩන් ෂොට් බන්ඩල් ඔක්කොම ටික ඒක රිටර්න් වෙනවා OP49 update එකෙන් පස්සේ. ඔන්න ඉතින් ඊළඟට ගියන් පස්සේ බලන්න පුළුවන් වෙන්නේ අපිට ෆ්‍රී ගන් ස්කින් දෙයක් හම්බ වෙනවා. ඕක ළඟදිම දෙනවා කියලා තියෙනවා. කවදාවත් දන්නේ නෑ දෙන්න, මම තාම කන්ෆර්ම් වෙන්න නෑ. ඔන්න ඉතින් ඒ ගන් ස්කින් එකත් බලා ගන්න පුළුවන් ලස්සනම ලස්සනයි. ඔන්න ඉතින් ගන් ස්කින් නැති අයට ඉතින් ඕකත් අරගෙන ඉතින් ගැම්මක් අල්ලන්න පුළුවන්. ඔන්න ඉතින් හය සුපිරි ස්කින් එකකුත් දෙනවා. ඔන්න ඉතින් ඒකත් බලා ගන්න පුළුවන්. ඔන්න ඉතින් අනිත් ඉවෙන්ට් එකට ආවන් පස්සේ අපිට ඒ කියන්නේ ගෝල්ඩ් රොයල් එකක් එන්න තියෙනවා. මේ මාසේ මේ මාසේ ලබන මාසේ දෙක එකක එන්න තියෙනවා අපිට විශේෂ ගෝල්ඩ් රොයල් ඉවෙන්ට් එකක්. ස්පෙෂල් ගෝල්ඩ් රොයල් ඉවෙන්ට් එක අපිට එන්න තියෙනවා. ඔන්න ඉතින් ඒවටත් ගෝල්ඩ් රෙඩි කරන් තියන් ඉන්න දැම්ම නැත්තම්. ඔන්න හායි ගායිස්, මම මෙච්චරයි වීඩියෝස් අරගෙන ආවේ. මගේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් මගෙන් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ඔන් කරලා සෙට් වෙන්න එපා. අය දැන් වීඩියෝ එක ඉවරයි. එහෙමනම් මම මෙතනින් කැපෙනවා. හැමෝටම ගුඩ් බයි, බුදු සරණයි, දේවියට මං ගියා.